මගේ ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි, උන්වහන්සේගේ රාජ්‍ය කුමකටද සමාන කරන්නේ? ඒ රාජ්‍ය අපි සමාන කරන්නේ මොනවටද? ඒ රාජ්‍ය සමාන කරනවා කියද්දි රාජ්‍යයක් කියද්දි බල ප්‍රදේශයක්. ඒ රාජ්‍ය තුල රජෙක් ඉන්නවා. ඒ රජගේ කැමැත්ත ඉෂ්ට වෙන තැනයි අපි රාජ්‍ය කියලා කියන්නේ. මගේ ප්‍රේමවන්තනි, සාමාන්‍ය මේ ලෝකේ රාජ්‍ය කියන එක සහ දේව රාජ්‍ය අතර වෙනසක් තියෙනවා. පිලාත් ජේසුස්ගෙන් අහද්දී ඔබ රජෙක්ද කියලා ජේසුස් කියනවා මගේ රාජ්‍ය මේ ලෝකේ නෙමෙයි කියලා. මේ ලෝකේ නෙමෙයි, මගේ රාජ්‍ය මේ ලෝකේ නම් මාව මෙහෙම අල්ලගන්න දෙන්නේ නැතුව අසංඛ්‍යත හමුදාවක්, දේවදූත හමුදාවක් ඇවිල්ලා සටන් කරනවා කියලා කියනවා. ඒ වගේම ජේසුස් පේදුරුට කියනවා ඔබගේ කඩුව කොප්පුවේ දාගන්න. එහෙමනම් මට ඕන නම් දේවදූත හමුදාවක් එක්කගෙන ඇවිල්ලා මෙතන සටන් කරන්න තිබුණා. ඔබගේ කඩුව මට වැඩක් නැහැ කියලා. මගේ ප්‍රේමවන්තනි, අපි ස්වර්ගයේ වැඩ සිටින යාඥාව කියද්දී අපි කියනවා එළවෙහිදී මෙන් මෙලොවෙහිද සිදු වේවා. ස්වර්ග රාජ්‍ය. ඒතර රාජ්‍ය කියද්දී මගේ ප්‍රේමවන්තනි, මේ දේව රාජ්‍ය, දෙවනාසගේ රාජ්‍ය කියන තැන එක තැනකට වඩා ස්වාමීන් වහන්සේගේ කැමැත්ත ඉෂ්ට වෙන තැන. ඒතර මේ කැමැත්ත ස්වර්ගයේ 100% ඉෂ්ට වෙනවා. තනිකර ස්වාමීන් වහන්සේගේ කැමැත්ත විතරයි වෙන්නේ. ඒතර මේ ලෝකයේ අපි ඉන්නේ අරගලයක. ඒකයි පෞලතුමාද දෙවෙනි කියවීමේ කතා කරලා කියන්නේ. දෙවෙනි කියවීමේ පෞලතුමාගේ අත්දැකීම බලන්න, දෙවෙනි කියවීම ගන්න. එබැවින් අපි සෑම විටම ධෛර්යයෙන් සිටිමු. ශරීරය නැමැති නිවාසයේ සිටින තුරු අපි සමිදානන් වහන්සේගෙන් ඈත්ව සිටින බව දනිමු. ඒ කියන්නේ මේ ඇඟ ඇතුලේ ඉන්නකම් අර රාජ්‍ය ස්වාමීන් වහන්සේගේ කැමැත්ත කරන්න අමාරුයි. ගත දුබලය, සිත කැමතිය ගත දුබලය කියලා කියන්නේ ජේසුස් එකයි. පෞලතුමා කතා කරලා කියන්නේ මම කරන්නේ මම අකමැතිද? මාංශය ගැන කතා කරද්දී. එතකොට මේ ශරීරය ඇතුලේ ස්වාමීන් වහන්සේගේ කැමැත්ත කරනවා කියන එකේ මහා අරගලයක් තියෙනවා. ඒ නිසා තමයි ස්වාමීන් වහන්සේ ගොඩාක් වෙලාවට දේව රාජ්‍ය ගැන කතා කරද්දී අපිට මේ ලෝකේ තලයෙන් මේ රාජ්‍ය මොකක්ද කියන එක තේරුම් ගන්න බැරි නිසාම උපමා වලින් කතා කරන්නේ. උන්වහන්සේ කියනවා වපුරන්නාගේ උපමාව දේව රාජ්‍යයට සමාන කරනවා. උන්වහන්සේ කියනවා මූලේ හෙලන දැලකට අහුවෙච්ච මාළු රැස්සක් වගේ කියලා දේව රාජ්‍ය. උන්වහන්සේ කතා කරලා කියනවා මගේ ප්‍රේමවන්තයනි, උන්වහන්සේ කෙතක සංගවා තිබූ නිධානයකට සමාන කරනවා. එතකොට අගනා මුතු සොයාගෙන ගිය වෙලෙන්දෙක්ට සමාන කරනවා. මේ රාජ්‍ය ඒ කියන්නේ තේරුම් ගන්න, කියන්නේ ඔබගේ මගේ මනසට තේරුම් ගන්න බැරි නිසා තමයි උන්වහන්සේ උපමාවක් අරගෙන මේක තේරුම් කරන්නේ. අද උන්වහන්සේ කතා කළා කියනවා දේව රාජ්‍ය බීජ වපුරපු බීජ පැලවෙන ආකාරයත් එක්ක උන්වහන්සේ සම්බන්ධ කරනවා මගේ ප්‍රමාන්තනේ. දැන් මේ රාජ්‍ය තුල ඔබ මම තේරුම් ගන්න ඕනේ පැත්තක් තියෙනවා. දැන් මේ දේව රාජ්‍යයේ ස්වාමින් වහන්සේගේ දේ වෙන්නේ කොහොමද? දැන් මේක උන්වහන්සේ කතා කළා කියන පළවෙනි කියවීමේ හරියටම අපිට අල්ල ගන්න පුළුවන්, ඒක ගෝචර කර ගන්න පුළුවන් උන්වහන්සේ මොකක්ද මේ කතා කරන්න කියන එක. මහෞත්තම දෙවි සමිදානන් වහන්සේ මෙසේ වදාරනසේක උස්සූ කිහිරි ගසක් මුදුනෙන් මම රිකිල්ලක්ගෙන එය සිටුවන්නෙමි. ඒ මුදුන් රිකිලි වලින් ලපටි රිකිල්ලක් කඩාගෙන උසට උසේ ඇති කන්දක් මුදුනේ සිටුවන්නෙමි. මගේ ප්‍රමාන්තේනි බලන්න ස්වාමීන් වහන්සේ කියන උස් වූ කිහිරි ගහකින් මම රිකිල්ලක් ගන්නෙ. මේ තමයි උන්වහන්සේ කතා කරන තැන. ඔබ මේ පරිච්ඡේදය 17 වෙනි පරිච්ඡේදය සම්පූර්ණයෙන් කියවද්දී ඔබ දකිනවා රාජාලිය හා මිදිවැල ගැන උපමාව. රාජාලිය දෙන්නෙක් ඉන්නවා. මේ රාජාලි දෙන්න මේ මිදිවැලට මේ රාජාලි දෙන්න ගහ විනාශ කරන තැන. මේ රාජාලිය කියන්නේ නබුකඩ්නේසාර රජතුමා. ඒ කියන්නේ බැබිලෝනියා විප්‍රවාසය ගැන එසේකියල් කතා කරන්නේ. එතකොට ඒ විප්‍රවාසය ගැන කතා කරද්දී ඔබ රාජාවලිය කියවොත් ඔබට තේරෙනවා මේ විප්‍රවාසය ගැන කතා කරන තැනදී මගේ ප්‍රමාන්තේනි ඒ විප්‍රවාසයේදී බැබිලෝනියාවේ නබුකඩ්නේසාර රජතුමා ඉස්රායලය අල්ල ගන්නවා. දක්ෂිණ රාජ්‍ය අල්ල ගන්නවා. ඒ අල්ල ගන්න දක්ෂිණ රාජ්‍ය මම ඉක්මනට කියාගෙන යන්න. අල්ල ගන්න දක්ෂිණ රාජ්‍යයේ එයාපත් කරන රජතුමා කුමන්ත්‍රණය කරනවා තවත් රාජ්‍යයක් එක්ක එකතු වෙලා බැබිලෝනියාව විප්‍රවාස කරන්න. බැබිලෝනියාව අල්ල ගන්න. ඒක තමයි ඒ රාජාලියට විරුද්ධව නැගෙන මිදිවැල කියන්නේ. නමුත් ඒ රාජාලිය විනාශ කරනවා. ඒ සැලැස්ම හරියන්නේ නැහැ. බැබිලෝනියාව සම්පූර්ණයෙන් ඊට පස්සේ දක්ෂිණ රාජ්‍ය විනාශ කරලා දේව මන්දිරය කුටුපට්ටම් කරනවා. මගේ ප්‍රමාන්තයේ මනුෂ්‍ය සැලසුම් චප්ප වෙලා බිඳුවට වැටෙන තැන ස්වාමීන් වහන්සේ කතා කරනවා මම එතනින් රිකැල්ලක් ගන්නවා.
රිකිල්ලක් අරගෙන මම එක හිටවනවා. මගේ ප්‍රමාන්තනේ මේ රාජ්‍ය විදිය එකයි. මේ රාජ්‍ය ස්වභාවය එකයි. ඔබගේ මගේ සැලසුම් චප්ප වෙලා යන්තම් වැක්සින් එක හොයාගත්තයින් පස්සේ නැත්ද? ලෝකෙට වැක්සින් එකක් හම්බ වුණා 99% සාර්ථකයි කියලා ඇහෙද්දී ඔබට දැනිච්ච සනීපේ නැද්ද? කොච්චර සනීපයක් දැනුණාද? දැන් වැක්සින් එක ගහගත්ත අයත් මැරෙනවා. එයාලටත් හැදෙනවා. ඊට පස්සේ දැන් චයිනා වැක්සින් එක හොඳ නැහැයි කියනවා. ඊට පස්සේ රෂියන් එක බලාපොරොත්තු වෙනවා. දැන් මේ පාර්ලිමේන්තුවේ අනිත් අය වෙනම එකක් ගහගෙන ඉන්නවා. හරිද? ඒ කියන්නේ අනිත් සාමාන්‍ය අයට චයිනීස් ඒවා. තේරුණාද? දැන් මේ ප්‍රශ්න අරගලත් එක්ක අපේ සැලසුම් බිඳුවට වැටිලා. යන්තම් සිංහල අවුරුද්දට ඉස්සෙල්ලා මිනිස්සු නැද්ද? මිනිස්සු නිකන් කොරෝනා නෑ වගේ මහා නිදහසකට ගියේ. දැන් වෙනම පොකුරක් හැදිලා. පොකුරක් නෙමෙයි. ඒක නිකන් මොකද්ද කියලා කියන්න බැරි තරමට. මගේ ආදර ප්‍රේමවන්තනේ මේ තමයි ඔබගේ මගේ ජීවිතයේ සැලැස්ම. ඔබ මම හදාගන්න දේවල් චප්ප වෙලා කුඩුපට්ටම් වෙන විදිය. ස්වාමීන් වහන්සේ කියනවා ඔබගේ ඇස් වලින් ෆ්ලැට් ඔබගේ ඇස් වලින් චකබ්ලාන්ස් වෙච්ච චප්ප චොරොස් වෙච්ච නන්නත්තර වෙච්ච තැන ස්වාමීන් වහන්සේ එතනින් රිකිල්ලක් අරගෙන හිටවනවා. මගේ ප්‍රේමවන්තයනි දක්ෂිණ රාජ්‍ය උත්තර රාජ්‍ය සම්පූර්ණ විනාශ වෙන තැන දෙවියන් වහන්සේ ඒ විනාශ වෙත සුන්බුන් අතරින් දෙයක් කරන්නේ. ඒක අපි යෙසායා 11 වෙනි පරිච්ඡේදයේ දකින්නේ මගේ ප්‍රේමවන්තයනි. යෙසායා 11 වෙනි පරිච්ඡේදයේ කතා කරනවා රාජ අංකුරයක් ගැන. රාජ අංකුරයක්. මේ තමයි ස්වාමීන් වහන්සේගේ විදිය. උසස් අය පහතට හෙළලා දිනයන් උසස් කරන සුන්දරත්වය. රාජ කතා කරලා කියනවා මගේ ප්‍රේමවන්තයනි. ඒ පළවෙනි වගන්තිය දාවිත් රජ පෙළපත නැමැති වෘක්ෂයෙන් රාජ අංකුරයක් හටගන්නේ. ඒ මුල් වලින් අලුත් පැලයක් නැගී එන්නේ. ඒක ඒ බිඳුවට වට්ටලා එතනින් අංකුරයක් අරගෙන ස්වාමීන් වහන්සේගේ දේ කරන්නේ. මේක ස්වාමීන් වහන්සේගේ විදිය. මේ රාජ්‍යයේ ස්වභාවය. ඒක අපි තේරුම් ගන්න ඕනේ මගේ ප්‍රමාන්තනේ. ඒ කියන්නේ මේක මම කරන දෙයක් නෙමෙයි. මේක මගේ දෙයක් නෙමෙයි. මගේ ප්‍රඥාව මගේ සැලසුම් නෙමෙයි. දක්ෂිණ රාජ්‍ය රජතුමාගේ සැලසුම වගේ ප්ලෑන් කරලා තිබුණේ නියමටම වෙන රාජ්‍යයක් එක්ක බැබිලෝනියාව යටත් කරන්න. නමුත් ඒ කුමන්ත්‍රණය අහුවෙලා විනාශ කරන්න. ඒ නිසා තමයි උන්වහන්සේ 1 කොරින්ති 3 වෙනි පරිච්ඡේදයේ කතා කරලා කියන්නේ. 1 කොරින්ති 3 වෙනි පරිච්ඡේදයේ උන්වහන්සේ කතා කරලා කියනවා මේ ලෝකයේ ප්‍රඥාව ගැන. ලෝකයේ ප්‍රඥාව වෙනස්. ස්වාමීන් වහන්සේගේ ප්‍රඥාව වගේ නෙමෙයි මගේ ප්‍රමාන්තනේ. ඒක උන්වහන්සේ කතා කරලා කියන්නේ 18 වෙනි වගන්තිය. කිසිවෙක් තමාම රවටා නොගනිත්වා. ඔබ අතර යමෙක් තමා ප්‍රඥාවන්තයෙක් යයි සිතන්නේ නම් ඔහු නියම ප්‍රඥාවන්තයෙකු වන පිණිස ලෝක මිම්මානුව ඔහු මෝඩයෙක් වේවා. මන්ද ලෝකයේ ප්‍රඥාව දෙවියන් වහන්සේ ඉදිරියේ මෝඩකමකි. දෙවියන් වහන්සේගේ ප්‍රඥාවන්තයන් ඔවුන්ගේම උපාය දෙවියන් වහන්සේ ප්‍රඥාවන්තයන් ඔවුන්ගේම උපාය වලින් අසු කර ගන්නාසේ කයිලියා ඇත. ඒකයි ඒ සැලැස්ම විනාශ වුණේ. මගේ ප්‍රේමවන්තයනි දේව මෑණියෝ උදාන ගියේදී මරියාවන්ගේ උදාන ගියේදී උදම් මනන විදිය බලන්න. ලුක්තමාගේ පළවෙනි පරිච්ඡේදය 49 වෙනි වගන්තිය. පරාක්‍රම යනු මා උදෙසා මහත්ය කළසේක. පරිශුද්ධ යනු එතුමන්ගේ නාමය. දැන් දේව මෑණියෝ මහස් දෙය කළයි කියලා කියන්නේ මොකක්ද? හැබැයි අයව ගබ්බරකට තිබුණා. හැබැයි මේ ඇවිල්ලා එලිසබෙත්ගේ ගෙදර මාස 3ක් ගිහිල්ලා නැවත ගෙදර ගියයින් පස්සේ ගල් ගහලා මරන්න පුළුවන්. මගේ ප්‍රමාන්තයනි මේ රාජ්‍ය තුල ජීවත් වෙන විදිය දේවම්ම තමයි ඒ බීජය පැල කරගත්ත ලස්සනම සරුසාරම පොළව දේවම්මගේ දරුවෝ කැබ ගර්භාෂය ජේසුස්ම ඒක අයිති කරගත්ත විදිය ඒ වචනය අයිති කරගත්ත විදිය අද බීජ වපුරන බීජ කියන්නේ දෙවනස්ගේ වචනය අපි වපුරනවා කියන තැන මගේ ප්‍රමාතේ දේවම්ම ඒ වචන ගැඹුරින්ම අයිති කරගත්තා. ඒ අයිති කරගෙන දේවම්ම අතිමානවන මහත්ය කළා. තාම මොකක්ද?
ගාබ්‍රියෙල් දේවදූතයා කතා කරපු පොරොන්දුවක් තිබුණා. ඒ පොරොන්දුවේ තාම සේයාවක්වත් නැහැ. සමහරවිට දේවා මට මෝර්නින් සික්නස් තිබ්බනම් උදේට ඔක්කාරයට එන්නේ නැති, කෑම අරුචි එන්නට ඇති, දරු ගැප් ගත්ත මුල් කාලේ වෙනවා වගේ අම්මා කෙනෙක්ට. ඒ ඇරුණම කිසිම දෙයක් නැහැ. එහෙම අනුහසක් බලයක් නැහැ. සාමාන්‍ය තැනක දෙවම හිටියේ. හැබැයි ශුද්ධාත්මයන්ගෙන් පිරීලා ඒක අද අපි වචනේ කතා කරලා කියන්නේ මගේ ප්‍රමාන්තෙනි අද දෙවෙනි කිවීමේ අපි කතා කරලා කියනවා 2 කොරින්ති 7 සමාවෙන්න. අද දෙවෙනි කියවීම ගන්න. දෙවෙනි කියවීම කතා කරලා කියනවා 2 කොරින්ති 5:7. අප ජීවත් වෙනුවේ දැකීමෙන් නොව ඇදහිීමෙන්ය. අප ජීවත් වෙනුවේ දැකීමෙන් නොව ඇදහිීමෙන්ය. ඒ කියන්නේ අම්මා දකින්නේ ඇදහිීමෙන්. වචනය අයිති කරගත්ත. වචනය වපුරලා වචනය අයිති කරගෙන ඉන්න තැන. මගේ ප්‍රමාන්තේනි ඒ වචනය අයිති කරගෙන ඉන්න ජීවිතය වෙනස්. ඒ වචනය අයිති කරගන්නවා කියද්දී පොළවේ බීජ වපුරනවා. වපුරන බීජ පැලවෙනවා පේන්නේ නැහැ. පොළවේ අස්සේ තියෙන්නේ. ඒක මුල් අදින අංකුර එනවා තේරෙන්නේ නැහැ. ඒකට කාලයක් යනවා. හැබැයි ඇද හිල්ලෙන් ඉන්නේ. ඒක අපි මගේ ප්‍රමාන්තේනේ හීබ්‍රු 11 මේ දවස්වලම අපි හැමදාම මේ වචනේ ගත්තා. හීබ්‍රු 11:1 කතා කරලා කියනවා ඇද හිල්ල වනාහි අදෘශ්‍යමා බලාපොරොත්තු වෙන දේ පිළිබඳ සහතිකය වේ. හීබ්‍රු 11:1 හීබ්‍රු 11:1 ඇදහිල්ල වනාහි බලාපොරොත්තු වෙන දේ පිළිබඳ සහතිකයයි අදෘශ්‍යමාන දේ පිළිබඳ නිසැකකමයි. ඒ කියන්නේ පේන්නේ බීජ වපුරලා බලාගෙන ඉන්නවා. තර දේවම්මගේ කුස තුල ඒ බීජ වැපුරුනේ දෙවනස්ගේ වචනය. හැබැයි ඒක ඉෂ්ට වෙන්න අවුරුදු ගාණක් යනවා. අවුරුදු ගාණක් ගියා ජේසු ප්‍රසිද්ධ ජීවිතේ පටන් අරගෙන ඊට පස්සේ නීච විදියට ජේසු අහු කරලා මරනවා. මලකඳ උකුලේ තියෙනවා. මගේ ප්‍රමාන්තයනේ ඒ බීජය මැරිලා වැටිලා. ලූකා 1:45 අම්ම කියන්නේ. මේ රාජ්‍ය ජීවත් වෙන විදිය දෙවම්මා තාත්තට කතා කරලා කිව්වා ස්වාමීනි මම වාසගේ දාසිය ඔබ කී ලක්ෂණ ලෙස මට සිදු වේවා. මෙන්න දේව රාජ්‍යයේ ලක්ෂණය. මම ඔබගේ දාසිය ඔබගේ කැමැත්ත මට වෙන්න. ඒක මගේ ප්‍රමාන්තනේ ලූක්තුමාගේ ජුවන්තුමාගේ දෙවෙනි පරිච්ඡේදයේ 10 වෙනි වගන්තිය කතා කරලා කියන්නේ මෙතුමා නම් ඔබට කියන කොයි දෙයක් වද කරන්න. ඒ තමයි රාජ්‍ය ඉන්න විදිය අම්මා කියා දෙන්නේ. ඒක තමයි අම්මා සේනාකුළු වෙදී ඉන්නේ ඉහළින් බලය ලැබෙනකම් බලාපොරොත්තු වෙන. ලූකා 1:45 බලන්න. ස්වාමීන් වහන්සේගේ නාමයෙන් තමන්ට දුන් පොරොන්දුව ඉෂ්ට වන්නේමයයි විශ්වාස කළ තැනති භාග්‍යවන්තයි කීවාය. ඇයි විශ්වාස කරා? එතකොට ඇය ගාබ්‍රියෙල් දේවදූතයා ගෙදර ගිහිල්ලා මරියාවන්ගේ උදාන ගිය ගායනා කරන්නේ. දේවල් දැකලා නෙමෙයි. දැකීමෙන් නෙමෙයි ඇදහිීමෙන්. ඇය කතා කරලා කියනවා ලූක් 1:50 වෙනි වගන්තිය. එතුමාණන්ගේ දයාව සිය බැතුමතෙන් කෙරේ පරපුරෙන් පවරපුරට පැතිරේ. සිය බාහුවෙන් එතුමානෝ විකුම්පා උඩඟු සිතැත්තන් විසුරුවා හැර නරපතින් සිහසුන් වලින් පහතට හෙලා දීනයන් ඉහළ නංවා උසස් කළසේක. සාගිනුවන් යහපත් දෙයින් සතප්වා ධනවතුන් හිස් සතින් හරවා යවුසේක. මගේ ප්‍රමාන්තයනේ දැකීමෙන් නොව ඇදහිීමෙන් ජීවත් වෙන්නට. රාජ්‍ය තුල ලක්ෂණ එකයි. රාජ්‍ය තුල ස්වභාවය එකයි. මේක දෙවියන් වහන්සේ කරන්නේ. ඔබගේ සැලැස්මක් නෙමෙයි, ඔබගේ කැමැත්ත නෙමෙයි, දෙවියන් වහන්සේගේ සැලැස්ම ඉෂ්ට වෙන්නේ. ඔබගේ ජීවිතයේ තියෙන්නේ බීජ වපුරන්න. වචනය වපුරන්න. උපදුප වපුරන්න නෙමෙයි. නෙගටිවිටි එක වපුරන්න නෙමෙයි. ඍණාත්මක දාව වපුරන්න නෙමෙයි. ඔබ හිතන දේ වපුරන්න නෙමෙයි. මගේ ප්‍රමාන්තෙනි කඩා වැටීම වපුරන්න නෙමෙයි. තරහ වෛරය වපුරන්න නෙමෙයි. උන්වහන්සේගේ බීජ වපුරන්න. මේ කාලය ස්වාමීන් වහන්සේ ඔබට ආරාධනා කරන්න එකයි. උන්වහන්සේ දන්නවා කොරෝනාව මගේ ප්‍රමාන්තෙනි ඒ වෛරසය හැදුනද කියලා දන්නේ නැහැ අපි. හැබැයි උන්වහන්සේ දන්නවා. ඒක හැදුවනම් ඒ හැදපු විද්‍යාඥයා තේරුණාද කියන එක ඒ සිතුවිලි යද්දී මගේ ප්‍රමාන්තෙනි ඒ මයික්‍රොස්කෝප් එක අරගෙන ඒවා පරීක්ෂණ කරද්දී වෛරස් සම්බන්ධ කර පරීක්ෂණ කරද්දී උන්වහන්සේ දැක්කා. මේ හැම දෙයක්ම උන්වහන්සේ දැක්කා.
උන්වහන්සේ ඉඩ දුන්නා. ඒ රූස්ස ගස් ڇප්ප වෙලා යන්න, උසස් අය පහත් වෙන්න, රාජ්‍යයන් දන ගස්සන තැනකට වට්ටන්න මගේ ප්‍රමාතයෙන් උන්වහන්සේ ඉඩ දුන්නා. අපිට ආරාධනා කරන්නේ මේ ඇතුලේ මුළු ලෝකයම කොර වෙලා ඉන්න තැනක, මුළු ලෝකෙම නන්නත්තර වෙලා ඉන්න තැනක, මුළු ලෝකයම ආතක් පාතක් නැති වෙලා ඉන්න තැනක, හවු හරණක් නැතුව ඉබාගාතේ දුවන තැනක, ලොක්ඩවුන් වෙච්ච තැනක පවුලතුමාලා ලිපිලිවේ හිරගෙදර ඉඳගෙන දැකීමෙන් නොව ඇදහිමෙන් ජීවත් වෙන්නට ස්වාමීන් වහන්සේ ආරාධනා කරනවා. අද පළවෙනි කියුමේ කියන්නේ ඒකයි මගේ ප්‍රමාන්තේනි. අද පළවෙනි කියුමේ උන්වහන්සේ කතා කරලා කියනවා 24 එවිට සමිදානන් වන මා උස් ගහ පහත් කළ බවත්, මිටි ගහ උස් කළ බවත්, සරු ගස වියලි කළ බවත්, වියලි ගස සරු කළ ඇති සරු කර ඇති බවත් දේශයේ සියලු ගස් දැනගනිත්වා. ඒක ස්වාමීන් වහන්සේ කරන දෙයක්. මගේ ආදර ප්‍රේමාන්තේනි, මේ තමයි ස්වාමීන් වහන්සේගේ රාජ්‍ය විදිය. ඔබ මම අනාථ වෙලා නම්, ඒ කියන්නේ ඔබ තාම දකින්නේ ඇහෙන්. ඔබ මම නන්නත්තර වෙලා නම් ඔබ තාම දකින්නේ ඇහෙන්. ඔබගේ ගෙදර හාල් මුට්ටිය හාල් නැතුව ඇති. account එකේ සල්ලි ඉවර ඇති. ඔබගේ පඩිය භාගයට භාගයක් කැපිලා ඇති. ඔබ හෙට දවසේ කන්නේ කොහොමද කියලා ඔබ දන්නේ නැතිව ඇති. ජීවිතේ නන්නත්තර ඇති. හැබැයි ආරාධනා කරනවා දැකීමෙන් නොව ඇදහිමෙන් ජීවත් වෙන්න. දේවම ප්‍රශංසා කරන්නේ ගිනි ගොඩක් මැද ශද්‍රක් මේෂක අබේද්නෙගෝ ගිනි මැද ස්වාමීන් වහන්සේ ස්තුති කරන්නේ. උන්වහන්සේ පොරොන්දු වෙන්නේ නැහැ ඔබව සඵල ශාස්ත්‍රීක ජීවිතවල අරගෙන යනවා කියලා. උන්වහන්සේ ගීතාවල 23 කතා කරලා කියන්නේ මම රුදුරු නිම්න මැද ඔබව අරගෙන යනවා. උන්වහන්සේ යෙසාය 43:4 කතා කරලා කියන්නේ ඔබ මගේ ඇස් සමුවේ වටිනා වස්තුවක්. ඔබට මම ගරු කටයුතු කරන බැවින්, ඔබ මට ගරු කටයුතු සිටින බැවින්ද, මම ඔබට පෙම් කරන බැවින්ද, ජල මැද ගිනි මැද මම ඔබව අරගෙන යන්නේ. හැබැයි ඔබට මට පේනවා නම් ඒ ජලය අතර ස්වාමීන් වහන්සේගේ ආදරය, ඒ ගින්න ASCII දේව පුත්‍රයෙක් වань කෙනෙක් නබුකඩ්නේසාර රජතුමා දැක්කා. ඔබත් එක්ක ස්වාමීන් වහන්සේ ඉන්නවා. එම්මැනුවෙල් ස්වාමීන් වහන්සේ අප සමගයි. ස්වාමීන් වහන්සේ මාත් එක්කයි. කුණාටු ASCII අරගල ASCII අතර නොහරින ස්වාමීන් වහන්සේගේ හස්තය ඔබට පේනවා නම් සමිදාන මාදේසා මහත්ය කළසේක. ඔබ ඉන්න ජරා නීච තැන, කාලකන්ණි වෙච්ච තැන, හැම දෙයක ප්‍රතික්ෂේප කරපු තැන ස්වාමීන් වහන්සේ ඔබට දකින්නවා නම් දැකීමෙන් ඔබ ඇදහිමෙන් ජීවත් වෙන තැනක් මගේ ප්‍රමාණය. හැබැයි උන්වහන්සේ අද දේව රාජ්‍ය මොකටද සමාන කරන්නේ? අද සුවිශේෂ කතා කරලා කියනවා දේව රාජ්‍ය මේ බඳුය මිනිසෙක් පොළොවෙහි බීජ වපුරයි. ඔහු රෑ දවල් දෙකේ නිදා සිටියදී අවදිව සිටියදී ඔහු නොදන්නා අයුරින් බීජ පළවි වැටෙයි. බීජයි වපුරන්නට ඕනේ. මේ අරගල කාලය තුල මගේ ප්‍රේමාන්තියනි උන්වහන්සේගේ බීජ වචනය, ඒ වචනය වැටෙනවා මහ පාරක හැම පිසි දුවන තැනක. දැන් ඔබ ලොක්ඩවුන් වෙලා ඉන්නේ, දුවන්න බෑ. නිශ්චල වෙලා ඉන්න කාලයක්. නිශ්චල වෙන ඔබට අවස්ථාව තියෙනවා. ඔබට ෆෝන් එකත් එක්ක දුවන්න පුළුවන්, Facebook වල දුවන්න පුළුවන්, WhatsApp වල දුවන්න පුළුවන්, තේරුණාද? Instagram වල දුවන්න පුළුවන්. එළියේ දුවන්න බැරි නිසා ෆෝන් එකේ දුවනවා. පෝස්ට් බයි පෝස්ට් යනවා එල්ලි දන්නේ මොනවද කරන්න කියලා. එහෙම දුවන්න පුළුවන්. එහෙනම් ඔබ තාමත් පාරක්ම තමයි. ඒ වචනේ වැටෙන්නට ඕනේ ගල් පොළවක නෙමෙයි. ඒ ගල් පොළව ඇතුලේ තද වෙච්ච තැනක්. මේ කාලේ ස්වාමීන් වහන්සේ ඔබට ආරාධනා කරනවා ඒ කඩන, ඒ තද වෙච්ච තැන කඩන්න. ස්වාමීන් වහන්සේ පාමුලේ වැටලා මනස්තාප වෙන්න. කටුපඳුරු මගේ රෝමන් සංචරණ සීමා තියෙන්නේ නේ. බාර් වලට යන්න බෑ. අනියම් සම්බන්ධතාවලට යන්න බෑ. තේරුණාද කියන එක? ඉතින් ඒ වලට යන්න බෑ. හම්බ වෙන්න යන්න බෑ. ඉතින් එහෙම දැන් තමයි තියෙන්නේ. මට දරුවෙක් කියනවා හරි සන්තෝෂෙන්. තාත්තට අනියම් සම්බන්ධයක් තියෙනවා. ඒ පැත්ත ලොක්ඩවුන්. ඉතින් යන්න බෑ. හරි සන්තෝෂෙන් කියන්නේ. තේරුණාද? අපේ තාත්තා ගෙදර. තේරුණාද කියන්නේ? මගේ ප්‍රේමවන්තයනි. එහෙම යන්න බෑ. කටුපන්තුරු ටික ගලවන්න හොඳම කාලය ඇවිල්ලා. තේරුණාද කියන එක? බෝතලේ තාම 21ක තියෙනවා නම් හලන්න කාලය ඇවිල්ලා. කටුපන්තුරු අයින් කරලා මගේ ප්‍රේමාන්තයනි ඔබට විනිශ්චයක් තියෙනවා. මේ ශරීරේ කූඩුවේ ඉන්නකම්ම අපිට පිළිතුරු දෙන්න අමාරුයි.
පවුලතුමා කතා කරන්නේ ඒකයි. පවුලතුමා හරි ලස්සනට කතා කළා කියනවා කියවීමේ මගේ ප්‍රමාන්තනේ මේ ලෝකේ ඉන්නදී අපි ජීවත් වෙන අරමුණ මොකක්ද ඒ අරමුණ? එබැවින් අපි සම විටම ධෛර්යයෙන් සිටමු. ශරීරය නැමැති නිවාසයේ සිටින තුරු අපි ස්වාමීන් වහන්සේගේ ඇත්ත සිටින බව දනිමු. අප ජීවත් වෙන දැකීම නොව ඇදහිීමෙන් අප ධෛර්යයෙන් සිටින බව නැවත කියමු. ශරීරය නැමැති නිවාසයෙන් ඈත් වී ස්වාමීන් වහන්සේ තුල විසීමට අපි වඩාත් කැමති වෙමු. ඒ නිසා අපි එහි වේවා මෙහි වේවා කොයි නිවාසයේ සිටියත් ස්වාමීන් වහන්සේ ප්‍රසන්න කිරීමට වඩාත් ආශා වෙමු. ස්වාමීන් වහන්සේව සතුටු කරන්න. මගේ ප්‍රමාන්තනේ ඒක තමයි ඔබගේ අරමුණ වෙන්නට ඕනේ. ස්වාමීන් වහන්සේ සතුටු කරනවා කියන තැන ඒ රාජ්‍ය ස්වාමීන් වහන්සේගේ කැමැත්ත කරන තැනක ස්වාමීන් වහන්සේගේ දාසිය ඔබ කී ලෙස සිදු වේවා. මගේ ප්‍රමාන්තනේ එහෙම උනායි කියලා නිකන් බෝම්බ පුපුරනවා වගේ ෂුක් අහස් මල් වෙඩි පුපුරනවා වගේ මල් වෙඩි පත්තු වුණා පත්තු කරගමන් ෂික් කළා ටෝන් ලස්සන ගහක් වගේ පත්තු වුණා නැද්ද? ගස් පැලුණා නම් කොච්චර නියමයිද නැද්ද? ගස් එහෙම වුණා නම් ඒ කියන්නේ අද බීජ වපුරනවා හෙට වෙදි ඩෝන් wow මාරයි wow awesome පට්ට අන්න ඒ වගේ සබහාදාම ඒව නැහැ. මගේ ප්‍රමාන්තනේ ඔබ ඔය ජියෝග්‍රැෆිකල් channel එකක් දාලා බලන්න. ඒකේ නම් පෙන්නනවා මෙහෙම පැලේ හේවලා අවුරුදු ගණන් එක කැමරා එක ස්ටිල් තියලා රෙකෝඩ් කරලා ෆාස්ට් ෆෝවර්ඩ් කරලා එතන ගන්න. එහෙම වෙන්න බෑ. ස්වාමීන් වහන්සේගේ අතේ රිමෝට් එක තියෙන. උන්වහන්සේට උනා ෆාස්ට් ෆෝවර්ඩ් කරලා ගන්න පුළුවන්. උන්වහන්සේට එක දවසක් ඔබගේ මගේ එක දවසක් උන්වහන්සේට අවුරුදු 1000ක් වගේ උන්වහන්සේට අවුරුදු 1000ක් අපිට එක දවසක් වගේ ඒක උන්වහන්සේගේ වෙලාවක්. එනිසා එතන බීජ වපුරනයින් පස්සේ ඔබට මට තියෙන බීජ වපුරන්න. ඔහු නැගිටලා ඉන්නේ නැද්දිත් නිදාගෙන ඉන්නේ නැද්දිත් පොළවේ ස්වභාවයෙන්ම බීජ හටගන්නේ. beautiful කොච්චර ලස්සනයිද? මගේ ප්‍රමාන්තනේ ඔබට මට කරන්න කාර්යයක් තියෙනවා. ඒ වපුරලා ඔබට මට බලාගෙන ඉන්නම වෙනවා. අපි බලාපොරොත්තුව නොපෙනෙන දෙයක් නම් ඒ වෙනකම් බලාගෙන ඉන්නම වෙනවා. මගේ ප්‍රමාන්තනේ ඒක බලාගෙන ඉන්න එක විතර ඔබට කරන්න තියෙන්නේ. නිකම් බලාගෙන ඉන්න කෙනෙක් බකන් නිලාගෙන ඉන්නව නෙමෙයි බස්සෝ වගේ. නෑ බලාපොරොත්තුවක් එක්ක. ස්වාමීන් වහන්සේගේ පොරොන්දුව බලාපොරොත්තුවෙන් ඉන්න. උන්වහන්සේ එකයි ක්‍රියාපොතේ 1:4 කියන්නේ මගේ ප්‍රමාන්තනේ ඉහළින් බලය ලැබෙන කම්ම බලාපොරොත්තුවෙන් ඉන්නවා කියන එක වෙනස්. අපිට නිකන් ඔහේ බලාගෙන ඉන්න පුළුවන්. එහෙම එකක් නෙමෙයි. සිතින් නිදාන් කරගෙන මෙනෙහි කරනවා. නිකන් ඔහේ මනෝ ගහනවා නෙමෙයි. සිතුවිලි වල ඔහේ යනවා නෙමෙයි. ආතක් පාතක් නැතුව අන්ධ භූත වෙලා. සිතින් නිදාන් කරගෙන මෙනෙහි කරනවා. උන්වහන්සේගේ වචනේ අයිති කරගෙන ඉන්නවා. අයගේ නිර්මල හදවතක් උනේ ඒකයි. වචනයයි නිදාන් කරගන්නේ. ඒ බීජ වපුරලා බලාගෙන ඉන්නවා. හැබැයි ඔබ නෙමෙයි පැල කරන්නේ. ඒක ස්වාමීන් වහන්සේගේ කාර්යයක්. අපි අරගෙන බීජ වපුරලා ඊට පස්සේ පොළව අස්සට අර ඇඟයි අස්සට යවන හිල් දෙකකින් කැමරා එකක් යවලා ඇතුලේ ඔපරේෂන් එක කරාගේ අපි ඇවිල්ලා පස් යටට දාලා නේද කැමරා එක අරගෙන බීජේ ඒ පොත්ත පළලා අංකුරේ අරගෙන මුකුත් කරන්නේ. අබෑටය චූටි මහා රූස්ස ගහක් වෙන්නේ. මගේ ප්‍රමාන්තනේ ඒ නිසා එතනදී ඒ චූටි ටයිනි පුංචි දේ අපේ ඇස් වලින් පේන්නේ චූටි දෙයක්. ඔබ අද කරන දේ ස්වාමීන් වහන්සේට ඔබ කරන දේ පුංචි දෙයක්, අබිත්තම් දෙයක්, ඩිංගිත්තක්. ඒක චූටි ඩොට් එකක්, පුංචි තිතක්. වගේ මමත් එන්නම් ජේසු. මගේ ප්‍රමාන්තනේ ඒක ඔබට චූටි දෙයක් වුණාට ස්වාමීන් වහන්සේට පුංචි දේ ඇතුලේ මහා දෙයක් කරන්න පුළුවන්. ඒක ජල බිඳුවකින් තමයි මහා ගංගාවක්, මහා සාගරය හැදෙන්නේ. එක ජල බිඳුවක්. ඒ ජල බිඳුව නැත්තම් සාගරය නෑ මගේ ප්‍රමාන්තනේ. ඒක උනාස් කියන දේව රාජ්‍ය අබෑටයක් වගේ. ජේසු මේ ලෝකෙට ආවේ ඒ පුංචි අබෑටය වගේ තේ කොහේද නාසරත් වල කවුරුත් දන්නේ නැති අවදගත් නගරයක ගමක තෙවම්මගේ කාන්තාවගේ ගුස්ස පිළිසිඳගෙන එතන හැදිලා ගලිලය කියන පුංචි දේශ සීමාවේ සැරිසරලා දේශනා කරපු ඒ පුංචි අබෑටය අද වෙද්දි මහා රූස්ස ගහක් වෙලා මගේ ප්‍රමාන්තයනේ. ඒ තමයි ස්වාමීන් වහන්සේගේ විදිය. ඒ තමයි ස්වාමීන් වහන්සේගේ හැටි. මගේ ප්‍රමාන්තයනේ මේ තැන ඔබට මට තියෙන්නේ වපුරන්න බීජ. මේ අරගල කාලේ සරු පස කියලා කියන්නේ පෙරලිච්ච, තලිච්ච, පොඩි වෙච්ච, චප්ප වෙච්ච, කලවම් වෙච්ච පසක්. පිළිවෙල පසක් නෙමෙයි. ඒක බීජ වපුරන්න. ඔබගේ කැළඹුණු සිතට බීජ වපුරන්න. වපුරලා බලාගෙන ඉන්න. ස්වාමීන් වහන්සේ පොළවේ ස්වභාවයෙන්ම
පළහට ගන්වනවා. උන්වහන්සේ දෙයක් කරනවාමයි. උන්වහන්සේ කරනවාමයි. ඒක ඔබගේ දෙයක් නෙමෙයි. ඔගේ ආදරේ මාත්‍රේ මේ බලාපොරොත්තුව අපි ජාකබ්තුමාගේ පොතේ දකිනවා. ජාකබ්තුමා හරිම ලස්සනට කතා කරලා කියනවා මේ බලාපොරොත්තුවෙන් ඉන්න විදිහ. පස්වෙනි පරිච්ඡේදයේ 7 වෙනි වගන්තිය 2 වෙනි කොටස. එබැවින් සහෝදරවරුනි ස්වාමින් වහන්සේගේ ආගමනය දක්වා ඉවසිල්ලෙන් සිටින්න. පළමු සහ අන්තිම වර්ෂාව වහින තුරු ගොවියා පොළවේ සරුසාර පළදාව ගැන බලා ඉවසිල්ලෙන් සිටි. එසේම ඔබද ඉවසිල්ලෙන් සිටින්න. ස්වාමීන් වහන්සේගේ ආගමනය දැන් ළඟව ඇති බැවින් ඔබේ සිත් තිරසාරව තබා ගන්න. ඉවසන්න මගේ පුතේ මගේ දුවේ ප්‍රමාන්තේනි. උන්වහන්සේ පළදාව ඇති කරනවාමයි. වචනේ කතා කරලා කියනවා ඒක වෙන්නේ කොහොමද? ඒ වචනේ කතා කරලා කියනවා 28 වෙනි වගන්තිය මාක් 4. පොළොවෙහි ස්වභාවයෙන්ම පළහට ගන්වයි. පළමුව දළුවද දෙවනුව කරලද ඉන්පසු කරල පුරා දහන්නේද හට ගනී. මගේ ප්‍රමාන්තින එක පියවරෙන් පියවර පියවරෙන් පියවර වෙන්නේ. එක පාර නෙමෙයි. පියවරෙන් පියවර පියවරෙන් පියවර වෙන්නේ. ඔබගේ ජීවිතයේ ස්වාමින් වහන්සේ උන්වහන්සේගේ කාලය ගන්නවා. එකපාර පට් ගාලා උත්තර බලාපොරොත්තු වෙන්න එපා. ඔබට මට කඩිමුඩියක් තිබුණාට උන්වහන්සේට කඩිමුඩියක් නැහැ. ඔබට මට කුලප්පුවක් තිබුණාට උන්වහන්සේ කුලප්පුවක් නැහැ. ස්වාමීන් වහන්සේට එක අවුරුද්දක් අවුරුදු 1000ක් වගේ අවුරුද්දක් එක අවුරුද්දක් 1000 එක අවුරුද්දක් වගේ උන්වහන්සේ පොරොන්දු ඉෂ්ට කරන්න පමා වෙලා නැහැ. උන්වහන්සේගේ වෙලාවේදී උන්වහන්සේ දේ කරනවා. උන්වහන්සේ මගේ ප්‍රමාන්තනේ යෙසායා 49 10 වෙනි වගන්තිය කතා කරලා කියනවා 8 වෙනි වගන්තිය 9 වෙනි වගන්තිය කතා කරලා කියනවා සුදුසු කාලෙදී මම ඔබට පිරිතුරු දෙනවා. ගැලවීම දවසේදී මම ඔබ ගලව ගන්නවා. දක්ෂිණ රාජ්‍ය ڇප්ප වෙලා සැලැස්ම පොඩි වෙලා එතනින් අංකුරයක් ස්වාමින් වහන්සේ ගන්නෙ. අද ඔබගේ ජීවිතේ බලාපොරොත්තු පඩි නැති වෙලා නන්නත්තර වෙලා අසනීප වෙලා ඉන්න තැන ඔබගේ අංකුරයක් ස්වාමීන් වහන්සේ ඒ අංකුරයෙන් මහා රූස්ස ගහක් හදන දවසක් එනවා. හැබැයි ඒක පියවරෙන් පියවර වෙන්නේ. උන්වහන්සේගේ වෙලාවේදී උන්වහන්සේගේ කලාවේදී ඒක වෙන්නේ. ඒකයි ඔබට දකින්න තියෙන ඇදහිල්ලෙන්. මගේ ප්‍රමාන්තනේ කාලය ප්‍රශ්නයක්. ආබ්‍රහම්ට ඉන්න බැරි වුණා. ආබ්‍රහම්ට අවුරුදු 75 දී දුන්නු පොරොන්දුව ඒ බීජ පළ දරනකන් ඉන්න බැරි වුණා. ඒ බීජ පළ දරන්නේ මුලින්ම ගැබේ නෙමෙයි. හිතේ, හදවතේ, තේවම්ම අයිති කරගත්තේ හදවතෙන් අයිති කරගත්ත දේ තමයි ගැබ තුල පළ දැරුවේ. මගේ ජීවිතේ මේ වචනය අයිති කරගන්න හදවතට මේ සිතට සරුපසක් වෙන්නේ බිඳුණු හදවතක්. ආබ්‍රහම්ට ඉන්න බැරි වුණා. මගේ ප්‍රේමවන්තනි ආබ්‍රහම්ට ඉන්න බැරි වෙච්චාම මොකද සාරාටත් ඉන්න බැරි වුණා. සාරාම ඇවිල්ලා කියනවා හග්ගයි සේවිකාව මහලියත් එක්ක ඉඳලා දරුවෙක් හදන්න. එහෙම ඉඳලා දරුවෝ හැදෙනවා. අපි කියනවා ස්වාමිනී ඔබ වහන්සේගේ නෙමෙයි නම් දරුවෙක් හදන්න එපා. එහෙම කියලා අපේ සැලැස්ම කරනවා. එහෙම වෙන්නේ නැහැ. ඔබ ඔබගේ පාරේ යන්න. ඔබ හදාගන්න ගස් වවා ගන්න. හැදෙනවා. නියමට හැදෙනවා. ඉස්මායිල් කුළුමීමෙක් වගේ. ඊසාක්ටත් වඩා කුළුමීමෙක් වගේ. මගේ ප්‍රමාන්තන ඔබගේ සැලසුම් ස්වාමීන් වහන්සේගේ දේ කරන්න ඉස්සෙල්ලා ඔබගේ කඩිකුලප්පුවේ ඔබ සතුන් දෙපළු කරලා ආබ්‍රහම් ඒ බිඳුණු සිත කන්න එන ගිජුලිහිනියෝ වගේ ඔබ ස්වාමීන් වහන්සේ ඔබත් එක්ක කරන්න යන දේ ඔබගේ ඒ ලෙබනනේ සේඩා ගහ ඒ ගස උන්වහන්සේ කප්පාදු කරද්දී ලෝකයේ බත් කරපු ගස් බොන්සයි ගස් එක ගස් ඕන තරම් අරන් එන ඔබගේ ජීවිතේ පළදරන තැනට ගෙන්. හැබැයි මතක තියාගන්න මේක ස්වාමීන් වහන්සේගේ කාර්යයක්. ස්වාමීන් වහන්සේ ඔබ තුල කරන දෙයක්. ඔබට හදාගන්න දේ ඉස්මායිල් ඇවිල්ලා නන්නත්තරයි. ඊට පස්සේ ඊසාක් එන්නේ. ඉස්මායිල් ඊට පස්සේ අම්මලා දෙන්න මරා ගන්නවා. ඊට පස්සේ ආබ්‍රහම්ට වෙනවා තමුන්ගේ ලේවලින් හදපු ඉස්මායිල්ව කැලේට යවන්න. ඉන්න බැරි වුණාම කුලප් වුණාම වෙන කාලකන්නිකම. ස්වාමීන් වහන්සේගේ රාජ්‍යය ඔබ ඉන්නවා නම් ඉවසගෙන ඉන්නම වෙනවා මගේ ප්‍රමාන්තනේ. ඉවසලා බැරිම තැන. ඉවසීම කියන්නේ. මතක තියාගන්න. ඒ කියන්නේ ඔබට ඉන්නම බෑ. දැන් නම් බෑ. තව බෑ ස්වාමීනි කියන්නේ. දොරකඩ ඉන්නේ. අපරාධේ ඔතනින් හැරෙන්න එපා. උනාසේ කවදාවත් 2 කොරින්ති 12 10 වෙනි පරිච්ඡේදයේ උනාසේ පැහැදිලිවම කතා කරලා කියනවා. කවදාවත් දරන්න බැරි
පරීක්ෂාවක් උන්වහන්සේ අපිට දෙන්නේ නෑ මගේ ප්‍රමාන්තයනේ. එක කොරින්ති උන්වහන්සේ කතා කළා කියන 10 වෙනි පරිච්ඡේදය 13 වෙනි වගන්තිය. එක කොරින්ති 10:13 පොදුවේ හැම මිනිසෙකුටම මුහුණ පාන්නට ඇති පරීක්ෂා හැර අනෙකක් ඔබ වෙත පැමිණ නැත. ඔබට දරාගත නොහැකි පරීක්ෂා ඔබ වෙත පිට පැමිණීමට ඉඩ නොහැර ඔබට පරීක්ෂා දැරිය හැකි වනසේ ඒ සමගම ගැලවීමේ මගක් ඔබට සලසා දෙන දෙවියන් වහන්සේ කෙරෙහි විශ්වාසය තැබිය හැකිය. අදහන්න. උන්වහන්සේ දන්න ඔබ අදින්න පුළුවන් තරම. උන්වහන්සේ දන්න ඔබ ඉන්න පුළුවන් ඔබගේ ඇතුළ ඔබවත් දන්නේ නැති තැනක උන්වහන්සේ දන්න ඔබගේ කැපැසිටි එක. උන්වහන්සේ එදිනදා භෝජන දෙයිලා එදිනදා කුරුසිය දරන්න කියන්නේ. ඒ දරා ගැනීමට එදිනදා භෝජනය හැබැයි ඔබ දවසේ කායමක කන්නේ නැතුව කුරුසිය දරන්න ගියාම ඔබ නන්නත්තරයි. උන්වහන්සේ භෝජනය දෙනවා. අවශ්‍ය ශක්තිය දෙනවා. එතන කනෙක් වෙලා ඔබට අරගලයට මුණ දෙන්න කියන්නේ. ගංගා අයුරේ සිටි ඔබ ගහක් වගේ ගඟට මුල් ඇදලා ඉන්නකම් කොළ පරවීමක් නැහැ. නියං කාලේ ගැන වරි වෙන්නේ නැහැ. ඒ නියං කාලේ කරදර වෙන්නේ නැහැ. හැබැයි ගඟට මුල් අදින්න ඕනේ. ස්වාමීන් වහන්සේගේ වචනය වපුරන්නට ඕනේ. මගේ ප්‍රේමවන්තයනි ඒක හැදෙන එක වපුරලා බලාගෙන ඉන්න. උන්වහන්සේ පටන් ගත්ත දේ අවසන් කරනවාමයි. මගේ ප්‍රේමවන්තයනි මේ තැනට උන්වහන්සේ අරගෙන යනවාමයි. විශ්වාසයෙන් ඉන්න. මොන දේ එළිය උච්චාවචිතන වුණත් මොන දේ වෙනස් වුණත් ස්වාමීන් වහන්සේගේ වචනය අහස පහව ගියත් පොළව වෙනස් වුණා. ගීතාවලිය යෙසායා 54:10 වෙනි වගන්තිය බලන්න. උන්වහන්සේගේ තිරපෙම කවදාවත් වෙනස් වෙන්නේ නැහැ. උන්වහන්සේ කතා කළ කෙනා යෙසායා 54:10 අහස පහ වුණත් බලන්න වචනේ කතා කඳු පහව ගියත් හෙල්සල වුණත් නුඹට ඇති මගේ තිරපෙම පහ වෙන්නේවත් මගේ givisuma සෙලවෙන්නේවත් නැත. අපි අවිශ්වාසවන්ත වුණත් ස්වාමීන් වහන්සේ විශ්වාසවන්තයි. මගේ ප්‍රේමවන්තයනි උන්වහන්සේ අංකුරය මහා රූස්ස ගහක් කරනවා. අබෑටය මහා ගසක් කරනවා. ඇයි එහෙම කරන්නේ? ගසක් විදියට වැජවෙන්න නෙමෙයි. රජ වෙන්න නෙමෙයි. කුරුල්ලෝ ඇවිල්ලා ලගින්නට ඕනේ ගහේ. පළදරනිතා පළදාව භුක්ති විඳින්නට ඕනේ ගහේ. අරමුණ එකයි. ජේසු මේ මහා රුස්ස ගහ වෙලා මගේ ප්‍රේමවන්තයනි මුළු ලෝකයටම හැවෙන දුන්නා. ඒ බීජය පොළවේ වැටිලා ජුවම්තුමාගේ 12 වෙනි පරිච්ඡේදය 24 වෙනි වගන්තිය බලන්න. ඒ බීජය පොළවේ වැටිලා මැරිලා තමයි මහා රුස්ස ගහක් වෙන්නේ. උන්වහන්සේ වචනේ කතා කරලා කියනවා බලන්න ඒකාන්තයෙන්ම මම ඔබට කියමි තිරිඟු බීජය පොළවේ වැටි නොමලොත් එය තනි බීජයක් පමණක් වේ. එය මලොත් සරු ලෙස පරදරයි. ඒ බීජය පොළවේ වැටිලා ගල්ලෙනේ වැළලිලා දවස් 3කට පස්සේ උත්ථානයත් එක්ක ඒ ගලිලේ සැරිසරපු ස්වාමීන් වහන්සේගේ දේව වචනය ඒ උත්ථානයේ බලමහිමේ හරහා මුළු ලෝකයටම කාලයක් පරාසයක් සීමාවක් අන්තයක් නැතුව අද වෙද්දි මේ ගහ රුස්ස ගහක් වෙලා තියෙනවා. මගේ ප්‍රේමවන්තයනි ස්වාමීන් වහන්සේ ඔබගේ සැලැස්ම කඩලා සාවුලු කියන චරිතය සාවුලු කියන්නේ ලයිට් මහිමය සාවුලු කියන මහිමාන්විත චරිතය ගමාලියල්ගේ ගෝලයක් වෙච්ච ඒ අධිකාරී බලයේ චරිතය මගේ ප්‍රේමවන්තයනි පරිස්සීවරයෙක් වෙච්ච චරිතය සැලැස්මක් දියත් කරන්න දමස්කයට යද්දී එතනින් බින්දුවට වට්ටලා උදාසේ සාවුලුව පාවුලු කරනවා. පාවුලු කියන්නේ ටයිනි කුඩා බීජයක්. ඒ රිකිල්ල අරගෙන ස්වාමීන් වහන්සේ හිටවනවා. එදා පස්සේ උන්වහන්සේ කියන්නේ පිලිප්පි 4:13 පිලිප්පි 4:13 ස්වාමීන් වහන්සේ පාවුලුතුමාගේ අත්දැකීමත් එක්ක ස්වාමීන් වහන්සේ කතා කරලා කියනවා පාවුලු හරහා ස්වාමීන් වහන්සේ තුල මම බලවත් කරන තැනන් වහන්සේ තුල මට සියලු දේ කළ හැකිය. පාවුලුගේ අත්දැකීම මම කාලකන්ණිය මම කරන්නේ මම අකමැති දේ රෝම 5 උන්වහන්සේ 9 කතා කරලා කියන්නේ මම කරන්නේ මම අකමැති දේ මං වගේ කාලකන්ණිය. හැබැයි ස්වාමීන් වහන්සේ තුල මට සියල්ල කරන්න පුළුවන්. අර මම කරන තැන වට්ටලා ස්වාමීන් වහන්සේගේ කරන තැනකට ඔබව ගන්නවා. ඒ ගන්නේ ස්වාමීන් වහන්සේ ඔබගෙන් කරගන්න කාර්යයක් තියෙනවා. සෙවන දෙන්නයි. සෙවන ලබන්න නෙමෙයි. සෙවේ ලබන්න නෙමෙයි සෙවේ කරන්නයි. ස්වාමීන් වහන්සේ ඔබ තෝරගන්නේ. සූදානම් වෙන්න. තාම ඔබගේ සැලැස්ම දඟලනවා නම්
ඔබගේ සැලැස්ම වැටිච්ච තැන නන්නත්තර වෙලා පස් කකා ඉන්නවනම් අලු ගස්සල දාලා කෙලින් ඔළුව උස්සලා බලන්න. ස්වාමීන් වහන්සේ ඔබට කතා කරනවා. අලුත් මාවතකට, අලුත් අරුණෝදයක, අලුත් ඉමක් කරා යන්න ස්වාමීන් වහන්සේ ඔබව කැඳවනවා. ඉඩ දෙන්න ස්වාමීන් වහන්සේට. වපුරන්න ඔබගේ චොර වෙච්ච අතුලාන්තයට උන්වහන්සේගේ වචනය. උන්වහන්සේ ඒ වචනය පළදරන තැනකට ගන්නවා. ඉවසිල්ලෙන් බලාගෙන ඉන්න. ස්වාමීන් වහන්සේගේ පොරොන්දුව ඉෂ්ට වෙනවාමයි ඇතහිල්ලෙන් ඉවසිල්ලෙන් බලාගෙන ඉන්න. ඒ තුල දේව රාජ්‍ය ඔබ තුල සැබෑ රාජ්‍යයක් වෙනවා. දෙවනාසගේ කැමැත්ත ඔබ තුල කරන අතුලාන්තයකට උරුමකාරයෙක් වෙන්න. මේ ලෝකේ කරුමෙන් එතර වෙලා ඒ උරුමේ ජීවත් වෙන්න. අද වචනේ ස්වාමීන් වහන්සේ වචනය හරහා ඔබට ඇරයුම් කරනවා මගේ ප්‍රමාන්තේනේ.